සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම ඔයාලටත් එකතු වෙලා ඉන්නේ UNiKS YouTube channel එකත් එක්ක. ඉතින් අදත් මම අරගෙන ආවා ඔයාලට වටිනවයි කියලා හිතපු අලුත් වීඩියෝ එකක් ගැන. ඉතින් මම අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද empty manager කියන මෙන්න මේ empty manager කියන app එක පාවිච්චි කරලා ඔයාගේ ෆයිල් එකක් ship කරන්නේ. password එකක් දාලා encrypt කරන්නේ. එහෙමත් නැත්නම් password protected ship ෆයිල් එකක් හදන්න කියලත් ඒ ෆයිල් එක ආපහු password එක ගහලා ඒක අපව අන්ශිප් කරන්න කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ගොඩක් අය මෙන්න මේ විදිහට ship files හදන්න use කරන app එක තමයි මෙන්න මේ Asset Achiever කියන file manager app එක. ඉතින් මම අද කතා කරන්නේ මෙන්න මේ app එක නැතුව empty manager එකකින් කොහොමද file ship කරන්න කියලා. ඔයාලා WhatsApp mod කරන්න WhatsApp වගේ වෙනත් app mod කරන්න ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන app එකක් තමයි මෙන්න මේ empty manager කියන app එක. ඉතින් මේ app එකෙන් කොහොමද file එකක් ship කරන්න කියලා තමයි අද වීඩියෝ එක. හරි අපි මුලින්ම අපේ empty manager එක open කරගෙන ඔයාලට ship කරන්න ඕනේ ෆයිල් ටික ඔයා select කරගන්න ඕනේ. empty manager එකේ select කරද්දී ඔයා දන්නවා මේ විදිහට ඕනේ ෆයිල් එක මේ විදිහට මේ පැත්තට දකුණු පැත්තට පොඩ්ඩක් drag කරාම ඒක select වෙනවා. හරි මම අද ship කරන්න යන්නේ මෙන්න මේ how to ship කියන ෆයිල් එක. මම මේ ෆයිල් එක මේ විදිහට open කරගෙන ඒක ඇතුළේ තියෙනවා මෙන්න මේ dex ෆයිල් එකයි mp3 එකයි apk එකයි image දෙකයි මෙන්න මේ විදිහට මේ ටික ඔක්කොම select කරගෙන ඒකුඩ long press එකක් දීලා ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා compress කියලා මේ download එකේ icon එකත් එක්ක compress කියලා බටන් එකක්. ඉතින් ඔයා මෙන්න මේක උඩ එකපාරක් click කරලා ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලට ship file එකක් හදාගන්න. මෙන්න මෙතන ඔයාලට කැමති නමක් දාගන්න පුළුවන් මේ ship එකට. දාලා ඔයාලට මේකේ password එකක් protect කරන්න ඕනේ නම් මෙන්න මෙතන මේ password කියන බටන් එක උඩ එකපාරක් click කරලා ඔයාලට කැමති password එකක් මෙතන දෙන්න පුළුවන්. මම දැනට මෙතන දෙන්නම් UNiKS කියලා දීලා මෙතන okay දෙන්න. ඊට පස්සේ මෙතනත් ඔයාලට මෙන්න මේ okay බටන් එක උඩ press කරාම මේකෙන් ship file එකක් හදාගන්න පුළුවන්. ඇත්තටම මේ විදිහට ඔයා ගාව තියෙන ෆයිල් ship කරන එකෙන් ඔයාලට තියෙන වැදගත්කම තමයි ෆයිල් අපි ගමුකෝ ෆයිල් 5ක ස්ටෝරේජ් එක ගොඩක් වැඩි නම් ඔයාලට ඒක ship කරාම ඒක යම් තාක් දුරකට ඒක ස්ටෝරේජ් එක ඔයාලට අඩු කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ තියෙන මෙමරි වැඩි නම් ඔයාගේ තියෙන ඔයාලට වැඩිපුර නිතරම යූස් වෙන නැති ෆයිල් ship කරලා තියාගත්තම ඔයාගේ මෙමරි එක ගොඩක් දුරට අඩු කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් දැන් ඔයාලට මේ විදිහට password protect කරන එකෙන් වැදගත්කම ඔයාලට ඔයාගේ යාළුවෙක්ට යවන්න ඕන ෆයිල් එකක් වැඩි ආරක්ෂාවක් ඕනේ නම් ඔයාලට මේ විදිහට මේකේ password protect කරලා ship කරලා යවුවම ඒ password එක දැනගෙන විතරයි මේක unship කරන්න පුළුවන්. හරි දැන් අපිට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපේ ship file එක create වෙලා තියෙනවා. ඔයාලට පුළුවන් මේකට long press එකක් දීලා ඕනනම් මෙන්න මේ share කියන බටන් එක උඩ එකපාරක් press කළා වගේ ඕනේ යාළුවෙක්ට මේ password එක protect කරපු ship file එක මෙතනින් share කරන්න පුළුවන්. මේ විදිහට කැමති app එකකින් ඔයාලට share කරන්න පුළුවන්. හරි දැන් අපි බලමු කොහොමද අපි මේ ship කරගත්ත file එක unship කරන්න කියලා. ඔයා ඒකට මේ විදිහට මේ file එක උඩ එකපාරක් click කරලා මේක ඇතුළට යන්න පුළුවන්. හරි දැන් අපි බලමු අපි මේ විදිහට password එකක් දාලා encrypt කරලා හදාගත්ත අපේ ship file එක කොහොමද unship කරන්න කියලා. මෙතනින් ඔයා මේකට long press එකක් දීලා මෙතන තියෙනවා කලින් තිබෙන හරි අපි දැන් බලමු අපේ ship file එක කොහොමද unship කරන්නේ එහෙම නැත්නම් extract කරන්න කියලා. ඔයා ඒක උඩ මුලින්ම long press එකක් මේ විදිහට දීලා ඔයාලට කලින් මෙතන compress කියන බටන් එක තිබුණ තැන ඔයාලට පේනවා දැන් තියෙන මෙතන extract කියලා බටන් එකක්. ඔයා මෙන්න මේ බටන් එක උඩ එකපාරක් click කරන්න. හරි ඔයාලට මෙන්න මේකේ මෙතන තියෙනවා extract to current dictionary කියලා එකක්. ඔයාලට මේක උඩ එකපාරක් click කළා මේ මෙතෙන්ටම මේ file එක extract කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මෙතන ඔයාගේ extract වෙන්න ඕන path එක type කරන්න පුළුවන්. මම මෙතන type කරනවා how to ship 2 කියන ෆයිල් එක මේ විදිහට ස්ලෑෂ් එකක් දාලා මෙතන okay දෙන්න. දැන් ඔයාලට මෙන්න මෙතන පේනවා ඔයාලට extract කරන්න දෙන්නේ නැහැ. ඔයාගෙන් password එකක් ඉල්ලනවා. දැන් ඔයා මෙතන ඔයා කලින් ෆයිල් එක ship කරද්දී දීපු password එක type කරන්න ඕනේ.
හරි දැන් ඔයාලට පේනවා අපේ ship file එක මෙන්න මේ විදියට unzip වෙලා තියෙනවා how to ship to කියන file එකක් create වෙලා. ඉතින් අද වීඩියෝ එක මෙච්චරයි. වීඩියෝ එක වටිනවා නම් like කරන්න, comment කරන්න, තවත් යාළුවෙක්ට බලන්න share කරන්න. ඉතින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් බොහොම ආදරෙන් මතක් කරනවා. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.